අයිබෝවන් රුවත්ති YouTube නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ ඔන්න නොකා ඉන්න බැරි අයට ඇඟ අඩු කරගන්න හොඳම විසඳුම් කිහිපයක් ගැන. ඉතින් කවුරු වුණත් කැමති නැහැනේ ඕනට වඩා ඇඟ මහත් කරගන්න. විශේෂයෙන් ගෑනු ළමයි තමන්ගේ ඇඟේ හැඩය ගැන ටිකක් වැඩියෙන් හිතනවා. ඒත් ඉතින් එහෙමයි කියලා කැම පාලනය කරන්න කැමතිත් නැහැනේ. ඒත් තමන්ගේ වයසට හා උසට ගැලපෙන විදියට ශරීර ස්කන්ධ දර්ශකයක් පවත්වාගෙන යන එකත් ගොඩාක් වැදගත්. හැම පැත්තක්ම සමබරව පවත්වාගෙන යාම මගින් අනවශ්‍ය විදියට ලෙඩ රෝග ඇතිවීම වගේම අධික තරබාරුව වගේ තත්ත්වයන්ගෙනුත් මිදෙන්න පුළුවන්. ලස්සන්ට ඉන්න ඕන උනත් කටපාලනය කරගන්න බැරි අයට හොඳම ආහාර වර්ග කිහිපයක් තමයි මම මේ කියලා දෙන්න යන්නේ. මේ වයින් ඔයාගේ බඩ පුරවනවා වගේම අනවශ්‍ය විදියට ඇඟ මහත් කරන්නෙත් නැහැ. පළවෙනි එක තමයි සුප් වර්ග. අනවශ්‍ය විදියට මේදය අඩංගු නොවන ශරීරයට අහිතකර වර්ණක හා රසකාරක යොදන්නේ නැතිව පිළියෙල කරගත් සුප් වර්ග වලින් ඔයාට අවශ්‍ය පෝෂණය ලැබෙනවා වගේම ඇඟ ලස්සනට තියාගන්නත් පුළුවන්. නිතරම ගන්න පිෂ්ඨය අධික ආහාර අවම කර ඒ වගේ සරල ආහාර වලට හුරු වෙන්න. රාත්‍රියට වැඩිපුර බර ආහාර වෙනුවට එළවලු හෝ මස් වර්ග යොදා පිළියෙල කරගත් සුප් එකක් කදිමයි. දෙවැනි එක බිත්තර. බිත්තර කියන්නේ ප්‍රෝටීන් බහුල ආහාරයක්. ප්‍රෝටීන් බහුල ආහාර වේලක් උදෑසනට ආහාරයට ගැනීමෙන් ශරීරයේ බර පාලනයට ගොඩාක් ලොකු උදව්වක් වෙනවා. ඒ නිසා ඔයාගේ උදෑසන ආහාර වේලට බිත්තරයක් එකතු කරගත්තොත් වරින් වර දැනෙන කුසගින්න ඇති වෙන එකක් නැහැ. ඒ වගේම ඔයාට නිතරම කෙටි ආහාර ගන්න ඕන වෙන්නේත් නැහැ. තුන්වෙනි කාරණය තමයි යෝගට්. යෝගට් කියන්නේ හැමෝම කැමති රසවත් හා පෝෂ්‍යදායී ආහාරයක්. යෝගට් වගේ ආහාර ජීර්ණ පද්ධතිය මනාව පවත්වාගෙන යන්න උදව් කරනවා. ඒ වගේම අවශ්‍ය පෝෂණයත් ලබා දෙනවා. හතරවෙනි එක පළතුරු. ප්‍රධාන ආහාර වේලකට පසුව පළතුරු වර්ගයක් ආහාරයට ගන්න පුරුදු වෙන්න. අප ගන්න ආහාර හොඳින් ජීර්ණය වෙන්න ඒ උදව්වක් වෙනවා. පළතුරු වලින්ම විතරක් කුස පුරවන්නත් උත්සාහ කරන්න එපා. එහෙම වුණොත් සිරුරට අවශ්‍ය කරන අනෙකුත් පෝෂක පදාර්ථ මගහැරෙන්න පුළුවන්. හැම වේලාවකම ආහාර වේල සමබර එකක් කරගන්න උත්සාහ කරන්න. පස්වෙනි එක තම්බාගත් එළවලු. තම්බාගත් එළවලු වලින් හොඳින් කුස පුරවා ගන්න පුළුවන් වගේම වරින් වර ඇතිවෙන කුසගින්න ආම කරගන්න පුළුවන්. ඒ වගේම එළවලු වල තියෙන තන්තුමය ස්වභාවය නිසා ආහාර ජීර්ණය පහසු කරනවා. අනවශ්‍ය ලෙස එළවලු තම්බා ගන්නේ නැතිව ආහාරයට ගන්නවා නම් තමයි වඩාත් හොඳ. ඉතින් මේ ක්‍රම කිහිප ඔයාලා අනුගමනය කරලා බලන්න. ඔයාලගේ ප්‍රධාන ආහාර වේලට අමතරව මේ ආහාර ටික ගන්නව නම් ඔයාලට බර අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ලස්සන ෆිංගර් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් නැවතත් ඔයාලව හමු වෙන්න. ඉතින් වීඩියෝ එක නොදන්න අයට බලන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට සුබ දවසක්.